iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද කියන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ ෆෝන් එකේ අලුත්ම ට්‍රික් වැදගත් වෙන වීඩියෝ එක අලුත්ම පවර් බටන් එකේ ට්‍රික් එක තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලට ගොඩක් වැදගත් වෙයි. එහෙනම් අපි වීඩියෝ එක ගිහලා බලමු මොකද්ද මේ අලුත්ම ට්‍රික් එක කියලා. ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම subscribe කරන් පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all එක කරන්න තවදක් කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා කියන මේ හැකියාව තියෙනවා. ඒ වගේම වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවෝ, එහෙනම් අපි ගිහලා බලමු මේ අලුත්ම ට්‍රික් එක මොකක්ද කියලා. මුලින්ම යාළුවනේ ෆෝන් එකේ settings වලට යන එක. මම මගේ ෆෝන් එකේ settings වලට යනවා. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන lock screen කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා secure lock setting කියලා. එන්න එක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාගේ ෆෝන් එකට මෙතන දැන් මම පාස්වර්ඩ් එකක් දාන්න නිසා මගේ ෆෝන් එකේ පාස්වර්ඩ් එක එනවා. ඔයාගේ ෆෝන් එකේ පැටර්න් ලොක් එකක් දාලා නම් පැටර්න් ලොක් එකේ මේ පැටර්න් ලොක් එක දීලා මෙතන next කරන්න. මම මගේ ෆෝන් එකේ පාස්වර්ඩ් දීලා තියෙන පාස්වර්ඩ් එක මෙතෙන්ට දෙනවා. ඊට පස්සේ යාළුවනේ කරන්න මෙතන next button එක press කරන්න. ඔන්න යාළුවනේ ඊට පස්සේ තමයි ඔයාලට කරන්න තියෙන්නේ මෙතන පල්ලෙහාම තියෙන show lock down option කියලා අන්න ඒක allow කරගන්න. ඔන්න යාළුවනේ දැන් අපි setting ටික හදලා ඉවරයි. දැන් ඔයාලට තියෙන්නේ මේකෙන් back වෙලා ඉවත් වෙලා යන්න. මම එකෙන් ඉවත් වෙලා යනවා. දැන් මම යාළුවනේ ඔයාලට පෙන්නන්න මෙන්න මෙතන තියෙන මගේ phone එකේ power button එක දකුණු පැත්තේ අන්න ඒක මම press කරන් ඉන්නවා. ඔන්න යාළුවනේ දැන් ඔයාලට මේකේ option හතරක් පෙන්නනවා. මේක ඉස්සලා තුනයි පෙන්නනවා. දැන් ඔයාලට option හතරක් පෙන්නනවා. මෙන්න මේ lock mode කියලා, lock down mode කියලා. අන්න ඒක දැන් ඔයාලට පේනවා. මේකෙන් කෙරෙන්නේ යාළුවනේ ඔයාලට කියන්න ඕනේ මේකෙන් කෙරෙන්නේ ඔයාගේ ෆෝන් එකේ fingerprint lock එකක් දාලා තිබුණත් ඒකෙන් ඔයාගේ ෆෝන් එක on කරගෙන මේ හැකියාවක් නැහැ. නැත්නම් ඔයාගේ අපි තුමු ගෙදර girlfriend ගේ නැත්තම් ගෙදර wife ගේ නැත්තම් ඕනම කෙනෙක්ගේ fingerprint lock එක active කරලා තිබුණත් මේ ක්‍රමේ හරහා ඔයාලට fingerprint lock එකකින් ඒ කිසිම කෙනෙකුට on කරගැනීමේ හැකියාවක් නැහැ. මේක on කරලා තිබුණොත් ආයෙකින් කිසිම අවස්ථාවක phone එක lock එක අරගන්න හැකියාවක් නැහැ. ඔයාගේ වීඩියෝ, WhatsApp ඕනම දෙයක්, ෆොටෝ ඕනම දෙයක් ආරක්ෂිතව තියාගැනීමේ හැකියාව තියෙනවා මේ ක්‍රමේ හරහා. ඔයාලට මේක on කරලා තියාගත්තා නම් ඔයාගේ පෞද්ගලිකත්වයේ ආරක්ෂා වෙනවා. කිසිම දෙයක් කිසිම කෙනෙකුට බලා ගැනීම හැකියාවක් නැහැ. මොකද fingerprint lock එක දුන්නත් ඒක බලා ගැනීම හැකියාවක් නැහැ. මේ ක්‍රමේ හරහා මම එක කරලා පෙන්නන්නම් ඔයාලට. දැන් මේකේ ඔයාලට තියෙන්නේ ඊට පස්සේ කරන්න ඔන්න යාළුවනේ මම දැන් ඔයාලට ඒක කරලා පෙන්නන්න කොහොමද ඒක කරගන්නේ කියලා. මෙන්න මම මගේ power button එක press කරා. මෙන්න මෙතන option හතරක් ආවා. මේ lock down mode කියන එක මම දැන් on කරගන්න හදන්නේ. ඔන්න මම දැන් ඒක on කරගන්නවා. ඔන්න යාළුවෝ දැන් මම ඒක on කරගත්තා. මම දැන් ඔයාලට පෙන්නන්නම් මගේ fingerprint lock එක දැන් මම fingerprint කරාට මේක phone එක ඔන්න මම lock කරා. ඔන්න යාළුවනේ මම දැන් ෆෝන් එක on කරගත්තා. පාස්වර්ඩ් එක දීලා ඔයාගේ ෆෝන් එකේ මේක ස්ක්‍රීන් පැටර්න් ලොක් එකක් දීලා දෙනවා. පැටර්න් ලොක් එක දීලා මම දැන් on කරගන්න පුළුවන්. කිසිම අවස්ථාවක fingerprint එකකින්වත් මේක on කරගැනීමේ හැකියාවක් නැහැ. ඔයාගේ පාස්වර්ඩ් එක ඇත්තටම නොදින්න පුළුවන් ඕන නම් ඔයාට ලේසියෙන් පාස්වෙන් මේ ක්‍රමේ හරහා fingerprint එකකින්වත් මේක on කරගැනීමේ හැකියාවක් නැහැ. අලුත් ට්‍රික් එකක් තමයි මේක. ගොඩක් නොදන්නා ඇති. දන්න අයට බලන්න share කරන්න. යාළුවනේ මේක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ, එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හිටියනම් ගිහිල්ලා යන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.